ആയുബോവൻ ദ്വേപുത്തി എക്കൊളഹ ശ്രേണിയെ പളമു ആറേട്ടായ ജനഗായനാവള സാംസ്കൃതിക പശുബിമയാണ് പാടമിഹി മോൾഗസ് കവി പിലിബന്ധവ സാക്കച്ചാ കിരീമട്ടായി അതമേ സോദാനമ മേതകദീ ഗെമിനെട്ടും വൾട്ട എക് ഊ मोर्गस नर्तनयेहि गायनावन कवि शांतिकर्म गीत साहित्येदी देखिय हकिय सक्रजुन्गे नामालुयने दिवि कदुरुगसक वू बवत् रोगातुरयागे देपा मुल तबा दोस दुरु किरीमट एम दिवि कदुरुगस कपा एइन मोर्गसक निर्माणे कोट मनुलवट गेना बवत् एवाये कियवे පහතරට සම්ප්‍රදායෙහිදී ආතුරයාට සෙත් පැතීමේ ගායනා මෝලේ කවි එසේත් නැත්නම් මෝලට කියන කවි නමින්ද හඳුන්වනු ලබයි. ශාන්ති කර්මවල අටමගලේ කවි මෝල්ගස් නැටුම සඳහා යොදා ගනී. මෝල්ගසේ ස්වභාවයේ විස්තර වන කවි භාවිතයේ සිදුවේ प्रासांगिक वेदिकावट मोल्गस नेटुम योमुवीमत सामगय मिरेंडा हेमलता महात्मिय विसीन मोल्गस नेटुम नव रांग रटामु सुकर वेदिकावट गिनेन लद बाव कियवे मोल्गस हसुरुवन आकारे विविध चलन योदा गनिमिन एनाम मोल्गसेन कोटन विविध आकारयन नेटुम संधा योदा गणिमीन मोल्गस कवि गायमीन नेटुम निर्माणे किरीम सामान्य सांप्रदाय होंदै दुए पुते एसे नाम अपी मोल्गस कवि कीपया गायन्नट हुरुवेमु मात्रा हतरे तनितित කවියෙහි නාද මාලාවම තරමක් ලය වැඩියෙන් ගායනා කරමින් ප්‍රස්තාර කිරීමටද පුහුණු වන්න. දිවිකා දුරුද ගස එතන තියෙනි සම්වියතාකිග මොහල කපානි රන්විලි දෙකොණට සොඳින් තබානි සඳින දොස හැර දේපා තබානි මාත්‍රා තුනේ තනිතිතට අයත් මෝල්ගස් කවියක්ද ගයා මාත්‍රා තුනට අනුව ප්‍රස්තාර කිරීමට හුරු වෙමු රණී රුවසේ වත රුවින් දිලේ දෝ
තිරයේ දිස්වන අනිකුත් කවිද මාත්‍රා තුනේ හෝ හතරේ තාලයට ගයමින් ඔබ මෝල්ගස් නැටුම ප්‍රායෝගිකව නිර්මාණය කිරීමේදී යොදා ගැනීමට උත්සාහ කරන්න. ඔබ සැමට සුබ දවසක් වේවා